මේකේ වයරින් කරද්දි මෙතන පොඩ්ඩක් බලන්න මේ. මෙතන ලයිව් එක නියුට්‍රල් එක. ලයිව් නියුට්‍රල් සප්ලයි දෙක මෙතනට දෙනවා. සප්ලයි වයර් දෙක මෙතනට දෙනවා. මෙතනට දෙන්න පුළුවන් මේ කොමන් එක තියෙනවා, නෝමල් ඕපන් එක, නෝමල් ක්ලෝස් තියෙන එතන. මුලින්ම බලනවා මේකේ වෙලාව හරිද කියලා. දැන් මෙතන 1:29 නේ තියෙන්නේ. දැන් වෙලාව 1:35යි. අපි වෙලාව හදන්න මුලින්ම මේ ක්ලොක් බටන් එක ඔබාගෙන මේ ඩේ කියන එකෙන් ඩේ එක හදන්න පුළුවන්. මේ උඩ වැටෙනවා. සන්ඩේ, මන්ඩේ, වෙන්ස්ඩේ, තර්ස්ඩේ. අද ෆ්‍රයිඩේ නේ. අපි ෆ්‍රයිඩේ තිබ්බා. ඊට පස්සේ ක්ලොක් එක ඔබාගෙනම වෙලාව. දැන් වෙලාව එකනේ. ඔබන් හිටියත් යනවා ඉස්සරහට. දහතුනයි දැන් වෙලාව කීයද කිව්වේ? 35 නේ, 13. ඊට පස්සේ මිනිත්තුවකින් 35 තිබ්බා. ඊට පස්සේ ක්ලොක් එක අතාරිනවා. දැන් වෙලාව හරිනේ. ඔයා ඊට පස්සේ කරන්න ඕනේ ඔන් වෙන වෙලාව ඔෆ් වෙන වෙලාව ටයිමර් එකක් නෙමෙයි හදන්න, සෙට් එක ඔබන්න ඕනේ. සෙට් එක ඔබුවට පස්සේ මේ එක කියලා ගන්න. ඒ කියන්නේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක. ඒකේ ඔන් එක. ඔන් වෙන්න ඕන වෙලාව අපි දැන් මෙතනට හදන්න ඕනේ. දැන් ඔන් වෙන්න ඕන අපි හිතමු රෑ 4 කියලා. රෑ 4 ඔන් වෙන්න නම් සෙට් එක ඔබලා ඔන් එකේ එක ආවට පස්සේ දවස මෙතන තියෙන්නේ දැන් මේ සන්ඩේ සැටර්ඩේ දවස් දෙක. දැන් මෙතන නම් මේ දවස් තුන, පළවෙනි දවස් තුන. ඊට පස්සේ මේ අන්තිම දවස් තුන. මෙතන මේ අපිට ඕන විදිහට දවස් තුන ගන්න පුළුවන්. මෙතන තව දවස් තුනක් තියෙනවා. දැන් මෙතන දවස් හතම තියෙනවා. මෙතන මන්ඩේ නම් මන්ඩේ අදාළ දවස සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ සති දවස් පහ විතරක්. දැන් අපි සති දවස් පහට තියලා ඊට පස්සේ හව පැය ගාන දැන් අපි රෑ 4 ඔෆ් කරන්න නම් 19 තියමු. 19 තිබ්බා. ඊට පස්සේ අපිට ඕන නම් මෙතන 7:30 කරන්න ඕන නම් මිනිත්තුවකින් 30 කරනවා. 31 ආවේ, 31 තියෙනවා. ඊට පස්සේ 35 තියමු, 35 තියෙනවා. ඒත් දැන් මේ ඔන් වෙන වෙලාවනේ ඔයා ඔෆ් වෙන වෙලාව හදන්න ඕන නම් ආයි පාර සෙට් එක ඔබන්න. මේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එකේම ඔෆ් එක. පළවෙනි ප්‍රෝග්‍රෑම් එක ඔෆ් එක. දැන් 4 තිබ්බේ 7. ඊට පස්සේ අපි ඔෆ් වෙන වෙලාව තියමු උදේ 7. උදේ 7 තියෙනවා නම් ආයෙත් මේ ඩේ එක සති දවස් පහමයි ඒක වෙනස් කරන්න ඕනේ අපි. ඊට පස්සේ හව 7 තිබ්බා. මෙතන 7යි 7 මාර කරන්න ඕන නම් 7:30 තියෙනවා. දැන් පළවෙනි ප්‍රෝග්‍රෑම් එකේ අපි ඔන් එකත් හැදුවා ඔෆ් එකත් හැදුවා. ඊට පස්සේ තව ප්‍රෝග්‍රෑම් එකක් තියන්න පුළුවන් ඔන් එක තියෙනවා ඔෆ් එක තියෙනවා. තුන්වෙනි ප්‍රෝග්‍රෑම් එකේ ඔන් වෙලාව හදන්න පුළුවන් ඔෆ් වෙලාව හදන්න පුළුවන්. ඔය විදිහට දිගටම ප්‍රෝග්‍රෑම් 9ක් 10ක් වගේ මේකේ තියන්න පුළුවන්. ඔයා ඒක අන්තිමට හදලා ඉවර වුණාට පස්සේ ආයි ක්ලොක් එක එකපාරක් ඔබන්න. දැන් මේකේ තියෙනවා වෙලාව මේ වෙලාව 1:36 හරි ඔන් එක තියලා තියෙනවා 7:35 ඔෆ් එක තියලා තියෙනවා 7:30. ඊට පස්සේ දෙවෙනි ප්‍රෝග්‍රෑම් එකක් නෑ. ඉතින් ක්ලොක් එක ඔබලා මුලට එනවා. දැන් මේකේ වෙන්නේ අර රිලේ එක මාරු වෙන එක තමයි වෙන්නේ. මෙතනින් කල් නවත්තන්න..